අයිබෝන් දරුවනේ, සියලුම දෙනාට සුබ දවසක් වේවා. පුතේ අද ඔයාලව වීඩියෝ එකකින් අපි මුණ ගැහෙන්න උත්සාහ කළේ විශේෂ පණිවිඩයක් ලබා දෙන්න. විශේෂම දරුවනේ 2025 සහ 2026 වසරවල අපොස උසස් පෙළ ඉංජිනේරු තාක්ෂණ වේදය හදාරන ඔබ සඳහායි මේ පණිවිඩය ලබා දෙන්නේ. ඒ තමයි පුතේ අපි 2025 සහ 2026 ඔබ වෙනුවෙන් නොමිලයේ දිවයිනේ ඕනෑම දරුවෙකුට සම්බන්ධ විය හැකි වන පරිදි නොමිලයේ ඔන්ලයින් සෙමිනාර් එකක් අපි මේ වෙනකොට සූදානම් කරලා තියෙනවා. මේ ප්‍රොජෙක්ට් එකේ මේ පළවෙනි අදියර තමයි මම අද මේ ඔයාලට පැහැදිලි කරන්නේ. ඉදිරියේ තවත් මේ වගේ වැඩ ගොඩක් සිද්ධ වෙනවා මේ පළවෙනි අදියරය. එතකොට පුතේ මේ වැඩසටහන ගැන මම පුංචි පැහැදිලි කිරීමක් කරන්නම්. අපි 13 ශ්‍රේණියේ පළවෙනි පාඩම ඉංජිනේරු සම්මතයන් සහ තත්ත්ව සහතික පද්ධති. අපි මේක ලේසියෙන් ඉංජිනේරු ප්‍රමිති සහ පිරිවිතර පාඩම කියලා කියන්නේ. ඉංජිනේරු සම්මතයන් සහ තත්ත්ව සහතික පද්ධති පාඩම අපි 25 සහ 26 බැජස් දෙකේම දරුවන් සඳහා අප්‍රේල් 27 ඉරිදා, අප්‍රේල් 27 ඉරිදා කියන පොතේ මේ එළඹෙන ඉරිදා, මේ එළඹෙන ඉරිදා රාත්‍රී 8 සිට 11 දක්වා, රාත්‍රී 8 සිට 11 දක්වා කාලය අරගෙන අපි සම්පූර්ණයෙන්ම අහවර කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඔබ ඉංජිනේරින් ටෙක්නොලොජි කරන දරුවෙක් නම් දිවයිනේ ඕනෑම ප්‍රදේශයක, ඒ කියන්නේ කොහේ හිටියත් ගැටලුවක් නැහැ. ඔබට Zoom හරහා වගේම YouTube හරහා අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට මේ සෙමිනාර් එක අපි YouTube හා Zoom තාක්ෂණය හරහා ඔබත් එක්ක සජීවීව සම්බන්ධ වෙන්න අපි උත්සාහ කරනවා. එතකොට ඒ අනුව 27 වෙනි ඉරිදා රෑ 8 වෙද්දී ඔබ සම්බන්ධ වෙන්න අපේ සම්මන්ත්‍රණයත් එක්ක. ඒ වගේමයි මේ සම්මන්ත්‍රණය සඳහා ඔබ සම්බන්ධ වෙන්න අදහස් කරනවා නම් ඔබේ නම, පාසල සහ දිස්ත්‍රික්කය මෙන්න මේ නම්බර්ස් දෙකට බිංදුවයි හැත්තෑහතයි එකසිය දාසයයි හතලිස් අටයි බිංදුවයි තුන, බිංදුවයි හැත්තෑහතයි එකසිය විසිහතරයි හතලිස් එකයි අනූහත කියන නම්බර්ස් දෙකෙන් එකකට WhatsApp කරන්න. WhatsApp කරලා කල් ඇතුව ලියාපදිංචි වෙන්න. ඊට පස්සේ අපි අපේ ගෲප් වලට ඔයාලව සම්බන්ධ කරගන්නවා. ලින්ක් එක අපි ඔයාලගේ ගෲප් වලට දානවා. කොහොමද මේ වැඩසටහන සඳහා සම්බන්ධ වෙන්නේ කියන කාරණා ටිකත් එක්ක. හොඳයි. එහෙමනම් පුතේ 13 ශ්‍රේණියේ පළවෙනි පාඩම නොමිලේ කරගන්න දිවයිනේ ඕනෑම ප්‍රදේශයක ඉන්න දරුවෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. අපේ පළවෙනි ඔන්ලයින් සෙමිනාර් එක තමයි පළවෙනි පාඩමෙන් 13 වසරේ අපි ආරම්භ කරන්නේ. ඒ නිසා 27 ඉරිදා රෑ 8 වෙද්දී අපි සම්බන්ධ වෙමු Zoom හරහා වගේම YouTube හරහාත් මේ ප්‍රොජෙක්ට් එක සාර්ථක කරගන්න. එහෙනම් පුතේ අපි 27 ඉරිදා රෑ 8ට සම්බන්ධ වෙමු. අයබෝවන් පුතේ.